හරි කොහොමද ඔයාලට ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ ඔයාට ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න පුළුවන්ද වෙන රස්සාවක් කරන ගමන්. මෙන්න මේ ප්‍රශ්නේ තමයි අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ. ඒ නිසා හරිම වැදගත් වීඩියෝ එකක් වෙයි ඔයාට. මේ වීඩියෝ එක කරන්න ප්‍රධානම හේතුව තමයි ගොඩක් අය මගෙන් මැසේජ් කරලා අහනවා මම මෙන්න මේ වගේ රස්සාවක් කරන්නේ මට දවසට පැයක් දෙකක් තමයි තියෙන්නේ ට්‍රේඩින් කරන්න charts බලන්න. ඉතින් මට බැරිද ප්‍රොෆෙෂනල් විදිහට මේක ට්‍රේඩින් කරන්න. මේක ලංකාවේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. මොකද ලංකාව තුළ වෘත්තීමය වශයෙන් ප්‍රොෆෙෂනල් විදිහට ෆුල් ටයිම් ට්‍රේඩ් කරන අය හරිම පොඩි ප්‍රමාණයක් ඉන්නේ. ගොඩක් අය ට්‍රේඩ් කරන්නේ වෙන රස්සාවක් කරන ගමන් මේක නිකන් සෙකන්ඩ් ඉන්කම් එකක්. ඒ කියන්නේ අතිරේක ආදායම් මාර්ගයක් විදිහට තියාගන්න තමයි ගොඩක් අය ට්‍රේඩ් කරන්නේ. හැබැයි මෙතෙන්දි තියෙන ප්‍රශ්නේ තමයි මේ ජොබ් එකක් කරන ගමන් ට්‍රේඩ් කරන්න එන අය හිතන්නේ එයාට දවසට පැයක් දෙකක් නම් ට්‍රේඩ් කරන්න තියෙන්නේ. ඒ දවසට තියෙන පැය දෙක ඇතුළත ට්‍රේඩ් එකක් ඕපන් කරලා ට්‍රේඩ් එකක් ඒ පැය දෙකේම ක්ලෝස් කරලා ප්‍රොෆිට් ගන්න ඕනේ කියන එක. නැත්නම් අපිට ඒක කියන්න පුළුවන් ඩේ ට්‍රේඩින් කියලා. ස්කැල්පින් කියලා කියන්නත් පුළුවන්. නමුත් මෙතෙන්දී ඔයා දැනගන්න ඕනේ ප්‍රධානම කාරණය තමයි ස්කැල්පින් නැත්නම් ඩේ ට්‍රේඩින් කරන එක වෙන ජොබ් එකක් කරන ගමන් ට්‍රේඩින් කරන්න ගැලපෙන්නේ නැහැ. ඒක හොඳට තේරුම් ගන්න. ලංකාවේ ගොඩක් අයට වැරදුනේ අන්නේ හේතුව නිසා. නැත්නම් ගොඩක් අය ලොස් වෙන්නේ අන්නේ හේතුව නිසා. වෙන ජොබ් එකක් කරන්න ගමන් ට්‍රේඩින් කරන්න ඇවිල්ලා ඩේ ට්‍රේඩින් කරන එක තමයි ප්‍රශ්නේ. එහෙම වෙන ජොබ් එකක් කරන ගමන් ඔයාට ප්‍රොෆෙෂනල් මට්ටමේ ට්‍රේඩින් කරන්න ඕන නම් ඔයා තෝරගන්න ඕනේ ස්විං ට්‍රේඩින් කියන එක. ස්විං ට්‍රේඩින් කියන්නේ එක ට්‍රේඩ් එකක් ගොඩ කාලයක්, සමහරට සතියක් දෙකක්, සමහරට මාසයක් දෙකක් වුණත් අල්ලන් ඉන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මම පුද්ගලිකව ගත්තට පස්සේ මම කරන්නේ ස්විං ට්‍රේඩින්. හැබැයි එතෙන්දි මම ඩොලර් කොස්ට් ඇවරේජ් කියන ස්ට්‍රැටජි එක ස්විං ට්‍රේඩින් එක්ක එකතු කරලා තමයි මගේ ස්ට්‍රැටජි එක මම හදලා තියෙන්නේ. එතකොට මේ ස්ට්‍රැටජි එකේදී අපිට බය නැතුව ට්‍රේඩින් කරන්න පුළුවන්. ඒ කියන්නේ රිස්ක් එක ගොඩාක් අඩු කරලා තියෙනවා මම ට්‍රේඩ් කරන විදිහෙන්. මම මේ සෙටප් එක ට්‍රේඩින් සෙටප් එක නැත්නම් මේ ට්‍රේඩින් ප්ලෑන් කරන විදිහෙන් මම රිස්ක් එක පුළුවන් තරම් අඩු කරලා තියෙනවා. මොකද ගොඩක් අය දැන් මගේ Patreon group එකට උනත් ගොඩක් අය join වෙලා ඉන්නේ වෙන ජොබ් කරන ගමන්. සමහර අයට දවසට පැයක් දෙකක් වගේ තමයි තියෙන්නේ ට්‍රේඩින් charts දිහා බලන්න. ගොඩක් අය පිටරට ජොබ් කරන අය ගොඩක් join වෙලා ඉන්නවා. එතකොට එයාලා තියෙන ප්‍රශ්නයක් තමයි සමහර වෙලාවට එයාට දවසට පැය දෙකකුත් නැහැ, පැය භාගයක් පැයක් විතර තමයි ට්‍රේඩ් කරන්න එයාට වෙලාව තියෙන්නේ. අන්න ඒ වගේ අයට ගැලපෙනම විදිහට තමයි මගේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක තියෙන්නේ. ඒතර මම ඔයාලට පෙන්නන්නම් මගේ Telegram channel එකට ගිහිල්ලා අපේ Patreon group එකට join වුණාම ඔයාලා Telegram channel එකට access හම් වෙනවා. ඒකේ මම Bitcoin trade එක කරපු විදිහ. දැන් ඔයාලට පේනවා Bitcoin මම ඉන්නේ 4 hour chart එකේ, right? Bitcoin 4 hour chart එකේ ඔයා දැන් මේක දවස් කිහිපයකින් බැලුවොත් එහෙම ට්‍රේඩින් කරන ට්‍රේඩර් කෙනෙක් නම් ඔයාගේ ඩ්‍රීම් එක මොකද්ද? නැත්නම් ඔයා හීනයක් වගේ තියෙන ට්‍රේඩ් එක මොකද්ද මෙන්න මෙතන? right මෙන්න මේ අප් ට්‍රෙන්ඩ් එකේදී මොකද්ද ඔයාගේ බලාපොරොත්තු තියෙන්නේ? මෙන්න මෙතෙන්දි buy කරලා මෙන්න මෙතෙන්දි sell කරන එකනේ. බලන්නකෝ. මේකනේ අපි ට්‍රේඩර්ස්ලා විදිහට බලාපොරොත්තු වෙන දේ නේද? ට්‍රේඩර්ස්ලා විදිහට අපි බලාපොරොත්තු වෙන්නේ මෙතෙන්දි buy කරලා මෙතෙන්දි sell කරන එක. මම Telegram channel එකට ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම්. මෙතෙන්දි sell කරපු එක මම ඔයාලට පෙන්නන්නම් ඉස්සෙල්ලා. බලන්න මෙතන right මේ තියෙන්නේ alert profit taking. මේක මම දාලා තියෙන ජූනි 23 right. අද මම මේ වීඩියෝ එක කරන් ජූනි 24 වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ. මේක ජූනි 23 ඊයේ දවසේ දැම්මේ. alert profit taking. I took profit from my Bitcoin spot trade at 31,200 right with 21% profit. 121ක ප්‍රොෆිට් එකක් ගත්තා. 31200 දී සෙල් කරේ. බලන්න කොතන 31200 තියෙන කියලා බෙන්න මෙතන 31200. මම මෙතන ගත්ත විදිහ ඔයාලට තව ටිකකින් කියන්නම්. ඇයි මම 31200 දී සෙල් කරේ කියලා මං ගාව තිබ්බ Bitcoin spot එකේ මම buy කරපුවා. ඉන්න එක right බෙන්න මෙතන 31200 කියන්නේ කොතනද බලන්නකෝ. 31200 කොහෙද හරියටම මේකේ highest level එකේ තමයි මම සෙල් කරේ. ඔන්න එතන ඊට පස්සේ අපි බලමු මේක buy කරේ කොතේන්ද කියලා මම right Telegram channel එකට ගිහිල්ලා ඒක ටිකක් උඩට යන්න වෙයි. මොකද ඒක බලන්න කවද්ද මෙතන trade එක hit උනේ කියලා. මේක ජූනි 15 16 දවස්වලනේ මේක යටටම ආවේ. right ඒ දවස්වල Telegram channel එකට ගිහිල්ලා බලමු. මේකේ ගොඩාක් trades තියෙනවා. Ethereum අනික altcoin එහෙම ගොඩක trades තියෙනවා. බලන්න 119 126 trades right. නමුත් අද වීඩියෝ එකේදී මට ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ මේ කොහොමද මම swing trading කරන්න කියලා. මේ Bitcoin chart එක use කරලා මට ඔයාලට ඒක පැහැදිලි කරන්න ඕනේ. අද ජූනි 18 මේ right 17 right ජූනි 16 right
ජූනි 15 බලන්නකො right ජූනි 15 right මේ Ethereum මං එන්ටර් වුණේ 1639 එන්ටර් වුණ එක right මේ තියෙන spot trading right spot trading අපි Ethereum dot එක buy කරා 4.3 Ethereum එක 1640න් මේ තියෙන spot trading bitcoin USDT මම buy කරලා තියෙන්නේ 24960 ඒක 130 ගාණක් දෙනා බලලා තියෙනවා මේ message එක right ඒ හැමෝම trades වලට enter වෙන්න ඇති 24960 බලමු 24960 කොතනද තියෙන්නේ 16 වෙනිදා 24960 වෙන්න මෙතෙන් තමයි මම buy කරේ right මෙතෙන්දි buy කරලා මම sell කරේ කොතෙන්ද මෙතෙන්දි හැබැයි මම එදාම sell කරාද නැත්නම් දවස් දෙක තුනකින් sell කරාද මේ හරියදී නෑ මම position එක අල්ලන් ඉඳලා up වෙනකන් ඉඳලා හරියටම top එකේදී තමයි trade එක close කරේ. ඒතර මේකේ profit එක කොච්චරයිද බලමු 25000 නම් අපි ගමුකෝ 25000 නම් බලන්නකෝ 124ක profit එක 24.8ක profit එක කලින් මම අර 21යි කියලා type කරලා තින් මම අතින් එතන වැරදිලා මේකේ අද trade එකට આવුත් 21 නේ මේක එතන 24.8ක profit එක. මේ spot trade එකේ මම මේ කියන්නේ right. ඒතර future එකෙත් අපි මේ හරිය close කරා. ඒ හැම trade එකක්ම පෙන්වන එක නෙවෙයි අතට මට අද වීඩියෝ එකේ කරන්න ඕනේ ඔයාලට කියන්න ඕනේ. ඉතින් මෙන්න මේ ක්‍රමය තමයි ඔයාට ප්‍රොෆෙෂනල් විදිහට ට්‍රේඩ් කරන්න ඕන නම් වෙන ජොබ් එකක් කරන ගමන් කරන්න තියෙන්නේ. ඒතර මේක ආවට ගියාට කරන්න බෑ. දැන් ඔයාගාව ඩොලර් 1000යි නම් තියෙන්නේ. මෙතෙන්දි ඩොලර් 1000න් බයි කරන්න බෑ. දැන් මෙතන මම 100ට 70ක් 80ක් විතරම ෂුවර් කරන් හිටියා ප්‍රයිස් එක මෙතනින් අප් ට්‍රෙන්ඩ් එකක් යයි කියලා. ඒකයි මම මෙතෙන්දි එන්ටර් උනේ. ඒකට අනෙක් හේතුව තමයි මේ පල්ලෙන් ආපු ට්‍රෙන්ඩ් ලයින්ස් එහෙම මෙතන හම්බෙන්න නිසා ලොකු කන්ෆ්ලුවන්ස් එකක් එනවා ට්‍රෙන්ඩ් ලයින් ගොඩක. ඒ හින්දා තමයි මම බයි කරේ. හැබැයි ප්‍රයිස් එක පල්ලට වැටුනොත් ඊළඟ ට්‍රෙන්ඩ් ලයින් එකේ නැත්නම් ඊළඟ සපෝට් එකෙන් මම බයි කරන්න කැපිටල් එක මං ගාව තියාගන්නවා. තව වැටුනොත් මම තව බයි කරනවා. ඒකල මගේ පොසිෂන් එක බිල්ඩ් කරලා ස්විං ට්‍රේඩර් කෙනෙක් විදිහට කාලයක් පොසිෂන් එක අල්ලන් ඉඳලා තමයි සෙල් කරන්නේ. දැන් මේක මම සෙල් කරේ 23 වෙනිදානේ 16 වෙනිදානේ බයි කරේ. ඒ කියන්නේ සතියක මම මේ ට්‍රේඩ් එක අල්ලන් හිටියා. සතියකින් තමයි මේ ප්‍රොෆිට් එක ගන්න. සමහර දවස් තියෙනවා දවස් දෙක තුනේ ලොකු අප් ට්‍රෙන්ඩ් ගියොත් මම සෙල් කරලා ප්‍රොෆිට් ගන්න. සමහර කාල තියෙනවා මාකට් එක මේ හරිය ගොඩාක් කල් තිබිලා. සමහරට මාසයක් වුණත් යන්න පුළුවන් මෙතෙන්ද යන්න. හැබැයි අපි ටාගට් එකට ගියාම අපි ලොකු ප්‍රොෆිට් එකක් ගන්නවා. අනිත් එක මෙන්න මේ වගේ ලොකු අප් ට්‍රෙන්ඩ් එකකට පස්සේ රීට්‍රේස්මන්ට් එකක් නැතුව ආය අප් වෙනවා කියන එක හෙල්ති මූව්මන්ට් එකක් නෙවෙයි. ඒතකොට රීට්‍රේස්මන්ට් එක කොතෙන්ද එන්නේ කියලා අපිට බලන්න පුළුවන්. මෙන්න මේ වගේ ෆිබොනාචි එක ටූල් එක අරගෙන මේ ලෝවස්ට් පොයින්ට් එකේ ඉඳන් මේ හයියස්ට් පොයින්ට් එකට මෙහෙම මාක් කරලා මේ ගෝල්ඩන් පොකට් ඒරියා එකට ප්‍රයිස් එක වැටෙනකන් ඉන්න පුළුවන්. ඉතින් මේ වගේ අප් ට්‍රෙන්ඩ් එකකට පස්සේ මේ ගෝල්ඩන් පොකට් එකට ප්‍රයිස් එක වැටුනොත් ඒක හොඳ අවස්ථාවක් ආයෙ බයි කරන්න. අනික් එක තමයි මේ ගෝල්ඩන් පොකට් එක කොතන තියෙන්නේ. මේක තියෙන්නේ හරියට මෙන්න මේ ට්‍රෙන්ඩ් channel එකේ මෙන්න මේ channel එකක් මම දැන් හිටියා. ඒක උඩ තමයි මේ ගෝල්ඩන් පොකට් එක තියෙන්නේ. හැබැයි මේ වගේ ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් යනකොට මෙච්චර බුලිෂ් නිවුස් තියෙද්දි ගෝල්ඩන් පොකට් එකටම ප්‍රයිස් එක එන්නේ නැතුව මෙන්න මේ හරිය 0.38 ෆිබ් ලෙවල් එකෙන් ප්‍රයිස් එක බවුන්ස් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මම ආයෙ එන්ටර් වෙන්නේ මෙන්න මේ රේන්ජ් එකේදී. ඒක තාම මම හරියට කන්ෆර්ම් කරලා නැහැ. ඒක කන්ෆර්ම් කරොත් මේ රේන්ජ් එකේද මේ රේන්ජ් එකේ නැත්නම් තව උඩින්ද රයිට් මේ විදිහට ලොකු බුල් ට්‍රැක් එකක් හැදුවොත් තව උඩින් එන්ටර් වෙනවද කියන එක මම Patreon group එකේ නැත්නම් අපේ Telegram channel එකේ අනිවාර්යයෙන්ම message එකක් දානවා. ඉතින් වීඩියෝ එක පටන් ගන්නකොටම තිබුණ ප්‍රශ්නෙට උත්තරේ තමයි ඒ කියන්නේ ඔයාට වෙන ජොබ් එකක් කරන ගමන් ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් කරන්න පුළුවන්ද බැරිද කියන ප්‍රශ්නෙට උත්තරේ තමයි අනිවාර්යයෙන්ම පුළුවන්. right ඒක කතා දෙකක් නෑ වෙන ජොබ් එකක් කරන ගමන් ඔයාගේ ඒ ජොබ් එක සැලරි එකට වඩා ගන්න පුළුවන් විදිහට ප්‍රොෆෙෂනල් ට්‍රේඩින් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා වරදවා තේරුම් ගන්න එපා. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් කියන්නේ මේ chart එක අස්සේ රිංගන හැම වෙලේම chart එක දිහා බලන් ඉන්න කෙනෙක් කියලා. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙකුට දවසට පැයක් ඇති හරියට chart එක ඇනලයිස් කරලා ට්‍රේඩ් ප්ලෑන් කරන්න. හැබැයි මම කියන්නේ 15 minute 5 minute ඔය වගේ charts වල නෙවෙයි. එහෙම කරන රිටේල් ට්‍රේඩර්ස් අපි chart analyze කරන්නේ මම අඩුම chart analyze කරන time frame එක තමයි 4 hour time frame එක. නැත්නම් මම ගොඩක් වෙලාවට daily charts තමයි analyze කරලා trading plan කරන්නේ. ඉතින් ඔයාට වෙන job එකක් කරන ගමන් professional විදිහට trade කරන්න ඕන නම් ඉස්සෙල්ලාම ඔයාගේ ඔළුව හදා ගන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ mindset එක හදා ගන්න ඕනේ professional trader කෙනෙක් හිතන විදිහට හිතන්න. ඉතින් අන්න ඒක නිසාම තමයි මම මේ Patreon group එක පටන් ගත්තේ. ඒකේ link එක මම පල්ලෙහා description එකේ දාන්නම්. ඔයාට Patreon group එකට කැමති නම් join වෙන්න පුළුවන්. ඒ join වුණාට පස්සේ මම ඒ group එක ඇතුලේ daily කරන chart analysis videos වලින් ඔයාට තේරුම් ගන්න පුළුවන් කොහොමද professional trader කෙනෙක් market එක දිහා බලන්නේ කොහොමද එයා trade plan කරන්න කියලා. හරි. මොන හරි ප්‍රශ්න තිබ්බොත් comment section එකේ දාන්න. channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම ගොඩක් වැදගත් technical analysis video එකක් ඔයාලට ඉක්මනට අරගෙන එන්නම්.